Welcome to bizhub YouTube channel. bizhub YouTube නාලිකාවට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් වෙනදා වගේම අදත් අපි වටිනා මාතෘකාවක් අරගෙන තමයි ආවේ. අද අපි කතා කරන්න යන්නේ ආහාර ආශ්‍රිත ව්‍යාපාර අදහස් පහක්. ඉතින් හැමදාම ව්‍යාපාරක අදහස් රැගෙන එන අපේ නාලිකාවට ආදරෙන් ඔයාලා සියලු දෙනාම සම්බන්ධ කරගෙන අපි දුර ගමනක් යන්න තමයි ප්‍රාර්ථනා කරන්නේ. ඉතින් අපි බලමු අද අපි කතා කරන මේ ආහාර ආශ්‍රිත ව්‍යාපාර ඔයාට ව්‍යාපාරයක් විදියට අරඹන්න පුළුවන් නම් ඒක පටන් අරගෙන සාර්ථකත්වයට පත් කරගන්න මහන්සි ගමු කියලා. ඉතින් බලමු අපි මේ කතා කරන මාතෘකා පහෙන් එකක් හරි ඔයාට ඔයාගේ ව්‍යාපාරයේ විදියට ආරම්භ කරන්න පුළුවන් නම් ඒක අපි සාර්ථකත්වයට යනකම් මහන්සි වෙලා කරගෙන යමු. ඉතින් හැමදාම වගේම bizhub YouTube නාලිකාව ඔගොල්ලොත් එක්ක ඉන්නවා වගේම හැමදාම ප්‍රාර්ථනා කරන්නේ අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔගොල්ලෝ සියලු දෙනාගේම දියුණුව. ඉතින් අපි මේ ව්‍යාපාරික අදහස් පහ ගැන මින් ඉස්සරහට වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වෙලා බලමු මොනවද මේ කියලා මං මතක් කරනවා අපිට ආදරය කරන ඔයගොල්ලෝ සියලු දෙනාටම මගේ YouTube නාලිකාව subscribe කරගෙන යන්න කියලා. ඉතින් අපි බලමු අංක 1. මොකද්ද මේ ව්‍යාපාර ආශ්‍රිතව අපිට ආහාර සම්බන්ධයෙන් කරගෙන යන්න පුළුවන් පළවෙනි ව්‍යාපාරය මොකක්ද කියලා. අංක 1 විදියට අපි මේකෙදි ගන්නවා පපඩම් නිෂ්පාදනය. එතකොට මේකෙදි කියන්න ඕන දෙයක් තමයි පපඩම් නිෂ්පාදනය ගත්තහම ඒක සාමාන්‍යයෙන් ලොකු ක්‍රියාවලියක්. එතකොට පපඩම් නිෂ්පාදනය ගැන කතා කරනකොට මම ඔයගොල්ලන්ට මේ ව්‍යාපාර අදහස කරගෙන යන්න දල අදහසක් ලබා දෙනවා. එතකොට මේක ප්‍රැක්ටිකලි කරගෙන යන ක්‍රියාදාමය පිළිබඳ මෙතෙන්දි සඳහන් කරන්නේ නැහැ. ඉතින් අපි බලමු මේ පපඩම් නිෂ්පාදනය ගත්තහම කොහොමද මේක ඕගොල්ලන්ට ව්‍යාපාරයක් විදියට කරගෙන යන්න ලේසි වෙන්නේ කියලා. මම අන්න ඒ පැත්ත ඕගොල්ලන්ට ක්ලියර් කරලා දෙනවා. එතකොට ඇත්තටම පපඩම් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ගෙදරක වුණත් උත්සව අවස්ථාවක් වුණත් ඒ මොන අවස්ථාවට වුණත් ගැලපෙන එදිනෙදා පාවිච්චි කරන නිෂ්පාදනයක්. එතකොට මේ ව්‍යාපාරය ඇත්තටම ඕගොල්ලන්ට මේ ආරම්භ කරන්න මහා ලොකු ප්‍රාග්ධනයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද සාමාන්‍යයෙන් පපඩම් නිෂ්පාදනයට අවශ්‍ය වෙන්නේ මේ උඳු පිටි, පාන් පිටි, ලුණු, පොල් තෙල්, ආපසෝඩ, වැදගත් හාල් පිටි වගේ පොඩි අමුද්‍රව්‍ය ප්‍රමාණයක්. ඉතින් අපි මේ නිෂ්පාදන ඉතාමත් සුළු ප්‍රමාණයක් යනවා වගේම මේකෙදි ඔයගොල්ලන්ට වැඩි වැය කරන්න වෙන ශ්‍රමයත් අඩුයි වගේම ඉතාමත් පහසුවෙන් කරගෙන යන්න පුළුවන් පිළිවෙලකට කරගෙන යන්න පුළුවන් සහ එදිනෙදා හැමෝටම අත්‍යවශ්‍ය වන ආහාර ද්‍රව්‍යයක් නිසා මේ පපඩම් නිෂ්පාදන ක්‍රියාවලිය ඔයා ආරම්භ කරනවා නම් සාර්ථකත්වයට පත් වෙන්න පුළුවන්. ඉතින් මෙහිදී සඳහන් කරන්න ඕනේ පපඩම් නිෂ්පාදන ක්‍රියාවලිය පිළිබඳ යම්කිසි නොදන්න දෙයක් ඕගොල්ලන්ට දැන ගැනීමට අවශ්‍යතාවයක් තියෙනවා නම් අපි ඒ පිළිබඳවත් ඕගොල්ලන්ට අවශ්‍ය විදිහට ඉදිරියේදී වීඩියෝ එකක් කරන්න කැමතියි. ඉතින් මේ පපඩම් නිෂ්පාදන ක්‍රියාවලියත් එක්ක ඕගොල්ලෝ දුර ගමනක් යන්න කැමතියි නම් මේක ඔයාගේ ව්‍යාපාර අදහස විදිහට ගන්නවා නම් ඔයාට තව අපි මෙතනදී සඳහන් කරපු දේවල් වල මොනවා හරි තව දැනගන්න දෙයක් තියෙනවා නම් අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදියට සඳහන් කරලා ඔයා ඒ පිළිබඳව දැනුම ලබා ගන්න පුළුවන්. ඉතින් අපි යමු දෙවෙනි මාතෘකාවට. දෙවෙනි මාතෘකාව විදියට අපි මෙතෙන්දි කතා කරන්නේ මාස් මෙලෝෂ් නිෂ්පාදනය. ඉතින් මාස් මෙලෝෂ් කියලා කියන්නේ සාමාන්‍යයෙන් කුඩා දරුවන් වගේම වැඩිහිටියෝ ගොඩාක් දෙනෙක් කන්න කැමති ආහාරයක්. ඉතින් මේ ආහාරය ඔයාට සරලවම නිෂ්පාදනය කරන්න පුළුවන්. එතකොට මේ නිෂ්පාදනය කරන්න වැය කරන්න තියෙන ප්‍රාග්ධනය ඉතාමත් සීමිත ප්‍රමාණයක් තමයි තියෙන්නේ.
මේකෙදී සාමාන්‍යයෙන් අමුද්‍රව්‍ය විදිහට ගත්තාම සීනි, ජෙලටින්, සිට්‍රික් අම්ලය, වර්ණක, එතකොට කෝන්ෆ්ලවර් වගේ අයිසින් සුගර් වගේ ඒ වගේ පොඩි පොඩි ඉතාමත් ලොකුවට වියදම් කරන්න වෙන්නේ නැති දේවල් අමුද්‍රව්‍ය විදිහට අරගෙන තමයි ඔයගොල්ලන්ට මේ ව්‍යාපාරය ආරම්භ කරගෙන යන්න තියෙන්නේ. ඉතින් ඔයාට මේ වගේ ව්‍යාපාරයක් ආරම්භ කරාම ඔයාගේ වටේ ප්‍රදේශය ගත්තාම ඒ ප්‍රදේශය අවට අයට වගේම මේ නිෂ්පාදන ලබා දෙන්න පුළුවන් විවිධ ෂොප් වලට. ඉතින් ඒ අවට ප්‍රදේශය සහ අවට ආසන්නයේ ෂොප් වලට ඒ වගේ දේවල් තැන් වලට ලබා දීලා අලෙවිය සිදු කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ දේ මේකෙදි සඳහන් කරන්න ඕනේ. දැන් ඕගොල්ලෝ හැමෝම මේ මාතෘකාවේදී අපි කතා කරන්නේ ආහාර ආශ්‍රිත ව්‍යාපාරනේ. ඉතින් අනිවාර්යෙන්ම මොනවා හරි නිෂ්පාදනය කරනකොට ඒකේ පිරිසුදුකමයි ගුණාත්මක භවයයි ගැන ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද ඔයගොල්ලෝගේ මේ වගේ ව්‍යාපාරයක් කරනකොට අනිවාර්යෙන්ම ලියාපදිංචි වෙලා කරනකොට ඒක ඉතාමත් සාර්ථකයි. අනිවාර්යෙන්ම ඒ දේවල් ඔයා මේ ව්‍යාපාරය ආරම්භ කරනවා නම් අනිත් දේවල් ඔක්කොම කරන්න කලින් මේ ලියාපදිංචි වෙලා මේ දේවල් පිරිසුදුව ඉතාමත් පිළිවෙලකට කරන්න යොමු වෙන්න ඕනේ. එතකොට අපි බලමු මොකද්ද අපේ තුන්වෙනි මාතෘකාව කියලා. මේකෙදි තුන්වෙනි මාතෘකාව විදිහට අපි බලන්නේ වෙඩින් කේක් නිෂ්පාදනය. ඇත්තටම මේ වෙඩින් කේක් නිෂ්පාදනය ගත්තහම ඕගොල්ලන්ට විශාල වශයෙන් කරගෙන යන්න පුළුවන් ව්‍යාපාරයක් තමයි මේ වෙඩින් කේක් නිෂ්පාදනය. මේක ගොඩක් අය ආරම්භ කරලා නැහැ. ඉතින් ඒ නිසා ඔයාටත් පුළුවන් ඔයාගේ ව්‍යාපාරය ඉතාමත් ගුණාත්මක බවින් කරගෙන යන්න මංගල උත්සවවලට අනිවාර්යෙන්ම සපය ගන්න මේ වෙඩින් කේක් වගේ දේවල් ඇනෝමුවාට අරගෙන නිෂ්පාදනය කරලා යම් කිසි ස්ථානයකට ඔයාගේ ව්‍යාපාරය ගේන්න පුළුවන්. එතකොට ඊළඟට අපි කතා කරන ආහාර සම්බන්ධ 4 වෙනි මාතෘකාව තමයි තල කැරලි නිෂ්පාදනය. ඉතින් තල කැරලි කියලා කියන්නේ ඇත්තටම මොන අවස්ථාවක වුණත් ගන්න ආහාරයක්. ඉතින් මේ තල කැරලි නිෂ්පාදනය මේ ලංකාවේ ගත්තහම මේ අතීතේ ඉඳන්ම කරගෙන යන කර්මාන්තයක් නේ. ඉතින් තලවල තියෙන ඖෂධීය ගුණය නිසා කුඩාද වැඩිහිටිද හැමදෙනාම කන්න කැමති කෑමක් තමයි තල කැරලි කියන්නේ. ඉතින් ලංකාවේ මේ බොහෝ අය ගත්තහම මේ නිෂ්පාදනය යම්කිසි ආයතනවල සම්පූර්ණයෙන්ම අරගෙන බෙදා හරිනවා. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් පුංචියට පටන් අරගෙන ඕගොල්ලොන්ගේම බ්‍රෑන්ඩ් නේම් එකකින් තල කැරලි නිෂ්පාදනය කරගෙන යන්න. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා වෙළඳපොලේ දැනට තියෙන තල කැරල්ලක සාමාන්‍ය මිල අවමය 25ක් වගේ ප්‍රමාණයක්. ඉතින් පිරිසුදු විදිහට මේක හදලා ඕගොල්ලෝගේ පාරිභෝගික ජනතාවට දෙන්න සූදානම් කරොත් මාකට් එක අල්ලගෙන යනකම් ඔයාට මේ කරගෙන යන්න හොඳ ව්‍යාපාරයක් තමයි තල කැරලි නිෂ්පාදනය ආරම්භ කිරීම. ඒ වගේමයි දැන් තල කැරලි නිෂ්පාදනය කරන්න ගත්තහම මේ සීමිත අමුද්‍රව්‍ය ප්‍රමාණයක් තමයි ඕන වෙන්නේ. තල, හකුරු, ලුණු වගේ පොඩි අමුද්‍රව්‍ය ප්‍රමාණයක් තමයි ඕන වෙන්නේ. ඔයා මේ නිෂ්පාදනය කරනකොට මේක සාමාන්‍යයෙන් කරන ගුණාත්මක භාවය මත තමයි ඔයාගේ මේ ව්‍යාපාරය රැඳිලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මේ අපේ ලංකාව විතරක් නෙවෙයි. ඔයා මේක හරියට කරනවා නම් විදේශ වෙළඳපොළට හරි ඔයාට මේක විකුණන්න පුළුවන්. ඒ වගේම ඔයාට සතුටු වෙන්න පුළුවන් ඔයා මේ කරන ආහාර ආශ්‍රිත ව්‍යාපාරය තව කෙනෙක්ට හොඳක් කරන. ඒ කියන්නේ ඖෂධීය ගුණයක් තියෙන ආහාරයක්. ඉතින් හිතේ සතුටින් කරගෙන යන්න පුළුවන් ව්‍යාපාරයක් මේක. ඉතින් අපි හිතනවා දැන් අපේ ව්‍යාපාර අදහස අරගෙන ඕගොල්ලොන්ට මේ දේ කරගෙන යන්න පුළුවන් නම් ඉතාමත් සතුටක් දැනෙනවා. ඉතින් අපි බලමු ඊළඟට 5 වෙනි මාතෘකාව මොකක්ද කියලා. 5 වෙනි මාතෘකාව විදිහට මම ගන්නේ පොල් තොපි නිෂ්පාදනය. ඉතින්
පොල් ටොපි කියලා කියන්නේත් ඕගොල්ලොන්ට ඉතාමත් පහසුවෙන් කරගෙන යන්න පුළුවන් ආහාර ආශ්‍රිත ව්‍යාපාරයක්. ඇත්තටම මේකට යොදා ගන්න තියෙන අමුද්‍රව්‍ය ගත්තාමත් පොල්, සීනි, ජලය, වර්ණක වගේ පොඩි අමුද්‍රව්‍ය ප්‍රමාණයක් තමයි යොදා ගන්න තියෙන්නේ. ඉතින් මේ නිෂ්පාදනය ගත්තාම සාමාන්‍යයෙන් වෙළඳපොලේ යම්කිසි ලාභයක් විශාල වශයෙන් තියාගෙන කරන්න පුළුවන් ව්‍යාපාරයක් තමයි මේක. ඉතින් ඔයාට පුළුවන් ලස්සනට මේ පොල් ටොපි හදලා ඒක ලස්සන ඇසුරුම් වල දාලා පොඩ්ඩක් ස්ටෑන්ඩඩ් විදිහට කරගෙන ගියොත් හරිම ඩිමාන්ඩ් එකකින් හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් ව්‍යාපාරයක් තමයි මේ ව්‍යාපාරය. ඉතින් ඔන්න ඕගොල්ලන්ට අද අපි මේ වීඩියෝ එකකින් ගෙනාවේ ආහාර ආශ්‍රිත කරන්න පුළුවන් රැකියා අවස්ථා 5ක් ගැන. මේකෙදි අපි හිතනවා මේ එක මාතෘකාවකින් හරි ඕගොල්ලන්ට කරගෙන යන්න පුළුවන් මොනවාම හරි කර්මාන්තයක් ව්‍යාපාරයක් මේකේ තියෙනවා නම් ඒක ආදම පටන් අරගෙන චූටියට පටන් අරගෙන යම්කිසි සාර්ථකත්වයට ඇවිල්ලා ඒක ලොකු ව්‍යාපාරයක් බවට පත් කරගන්න කියලා. ඇත්තටම විශාල පරිමාණයේ දේවල් එකපාරම හිතන්න අවශ්‍ය නැහැ. ඕගොල්ලන්ට මේ පටන් ගන්න දැන් මෙතන එක ආහාර ද්‍රව්‍යයක් එක විදියට අපි කතා කරන්නේ ආහාර ද්‍රව්‍ය 5ක් ගැනනේ. එතකොට ඕගොල්ලන්ට හිතෙන්න පුළුවන් මේක මේ එක තැනකට දාලා කරගන්න පුළුවන් ඔක්කොම මේ හරි චූටි මාතෘකානි කියලා. එහෙම නෙමෙයි. මේ එකම එක මාතෘකාවක් ගත්තාම මේක සාමාන්‍යයෙන් ඕගොල්ලොන්ට හරියට පිළිවෙලට පිරිසිදුවට කස්ටමර්ගේ ඇතුළට යනකොට හරිම ඩිමාන්ඩ් එකකින් යන්න පුළුවන් විදිහට එකම එක ආහාරයක් කරගෙන යනවා නම් ඇත්තටම ඒක ඕගොල්ලන්ට හොඳටම ඇති ඕගොල්ලෝගේ සාර්ථකත්වයට පත් වෙන. දැන් මේක චූටි ආහාරයක් කියලා ඔයා හිතලා ඉවර වෙලා වැඩේ පටන් ගන්න නැතුව මේ චූටි ආහාර මම තව දවසක ලොකු තැනකට ගෙනියනවා කියලා හිතාගෙන වැඩේ කරගෙන යන්න. ඕගොල්ලොන්ගේම බ්‍රෑන්ඩ් එකකින් කරගෙන යද්දී ටික දවසක් යද්දී ඕගොල්ලන්ට තේරෙයි ලංකාව පුරාම ගෙනියනකොට ආපහු ඕගොල්ලන්ට විදේශ රටවල් පුරාම මේක යන්න පුළුවන් වෙනකොට ඕගොල්ලන්ට දැනෙන සතුට bizhub YouTube නාලිකාවේ අපිටත් දැනෙනවා. ඉතින් අපි හිතනවා අපිත් එක්ක ඕගොල්ලෝ මෙච්චර දවසක් රැඳිලා හිටියා වගේ ඉස්සරහටත් අපේ මේ වීඩියෝස් එක්ක රැඳිලා ඉඳීවි කියලා. ඉතින් ආයි මම මතක් කරනවා අපේ වීඩියෝ එක බලන ගමන්ම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනකන් ඔබට සුබ දවසක්.